අදත් මම ඔයාලලා ආයුබෝවන් පිළිගන්න මගේ YouTube channel එකට අද මම කියලා දෙන්නේ articles ගැන. හරිද? මෙන්න මේ articles වලට අයිති වෙන්නේ and the කියන word තුන විතරයි. මෙන්න මේ articles කියන එක වර්ග දෙකකට බෙදෙනවා. එකක් indefinite article. අනිත් එක definite article. definite article. So මෙන්න මේ indefinite article කියන එකට අයිති වෙන්නේ සහ and කියන දෙක විතරයි. එතකොට මෙන්න මේ definite කියන එකට අයිති වෙන්නේ මෙන්න මේ the කියන එක විතරයි. මේකෙදි මේ and මෙන්න මේ indefinite articles කියන ඒවාට යොදන්න පුළුවන් නාම පද වර්ගය තමයි ගණන් කළ හැකි නාම පද. ඒ කියන්නේ countable nouns. හරිද? එතකොට මෙන්න මේ definite කියන එකට මෙන්න මේ definite කියන එකට ගණන් කළ හැකි සහ ගණන් කළ නොහැකි කියන දෙකම මේ යොදා ගන්න පුළුවන්. ඒ කියන්නේ uncountable and countable කියන දෙකම මේ bothම යොදා ගන්න පුළුවන් මේකට. හරිනේ. එතකොට මෙන්න මේකෙදි and මාරු වෙන විදිය මම කලින් වීඩියෝ එකේ පැහැදිලි කරලා දෙනවා. ඒ වීඩියෝ එක මේ ආයෙත් ලින්ක් එක යාවේ. ඒකෙන් බලන්න. මේ noun එක පටන් ගන්න. දැන් noun එක පටන් ගන්න ශබ්දයක් තියෙනවනේ. අනේ ශබ්දය vowel ශබ්දයක් නම් මෙතෙන්ට and එනවා. ඒ ශබ්දය consonant sound එකක් නම් මෙතෙන්ට එනවා. ඒක තේරුණානේ. එන්නේ දෙක අනුව තමයි මේ දෙක මාරු වෙන්නේ. තේරුණානේ. ඊට පස්සේ අපි මේ ගුණ තව වැඩිපුර කතා කරමු. මේ indefinite articles එකක් the indefinite article එකක් යොදන්න. හරිද? එතකොට වාක්‍යයක ගණන් කළ හැකි නාමපදවල දැන් indefinite යොදන්න පුළුවන්. එතකොට වාක්‍යයක ගණන් කළ හැකි නාමපදයක් ප්‍රථම වතාවට දෙනවා නම් අන්නේ අවස්ථාවේදී අනිවාර්යයෙන් යොදන්න ඕනේ indefinite article එකක් තමයි. හරිද? අනිවාර්යයෙන්ම indefinite article එකක් තමයි එයාට යොදන්න. ප්‍රථම වතාවට ගණන් කළ හැකි නාමපදයක් කියන වෙලාවට වාක්‍යයක ප්‍රථම වතාවට ගණන් කළ හැකි නාමපදයක් කියවෙනවා නම් අන්නේ වෙලාවදී යොදන්න පුළුවන් ආටිකල් වර්ගය තමයි indefinite article. එම වාක්‍යෙම මේ වාක්‍ය ඛණ්ඩයක දෙවන වතාවට ගණන් කළ හැකි නාමපදයක් කියනවා නම් අන්නේ වෙලාවට යොදන්න පුළුවන් definite article එක වන එකම එකයි ඒක the කියන්නේ. හරිද? මෙන්න මේක. ඒක තේරුණාද? දැන් මම උදාහරණයකින් එක පැහැදිලි කරලා දෙන්නම්. මේ අපි ගමු එහෙම. පිරිමි ළමයි ටී-ෂර්ට් එකක් අඳගෙන සිටිනවා. හරිද? පිරිමි ළමයි කියන්නේ the boy. මේක ගණන් ගන්න එපා. The boy is අපි කියමු the පිරිමි ළමයි ටී-ෂර්ට් එකක් අඳින්න සිටිනවා. The boy is wearing a shirt. පිරිමි ළමයි ෂර්ට් එකක් අඳින්න සිටිනවා. හරිද? shirt. නමුත් එම ෂර්ට් එක පරණ පාටයි. දැන් අපිට මෙන්න මෙතෙන්දී wearing ආන මට අමතක. wearing මෙතෙන්ට a shirt එනවා. අයි මේ ගණන් කරලා කියන නාමපදයක් නේ එහෙනම් a එනවා. අයි ප්‍රථම වතාවට මේක කියවෙන්නේ එහෙනම් a. හරිද? එතකොට එම වාක්‍යෙම තව කැලලක් මම කියවනේ. නමුත් ඒ පරණ පාටයි. නමුත් නම් but දැන් but shirt අනවැරදි. දැන් but shirt කියලා දාන්න බෑ. මේක දිනවතර කියලා නම් මොකක්ද දෙන්න ඕන? අනිවාර්යයෙන් මෙතෙන්ට the එක එනවා. ඒක තේරුණානේ. දැන් ප්‍රථම වතාවට කියනකොට දැම්මනේ. අයි ප්‍රථම වතාවට කියනවා නම් indefinite articles වලින් එකක් කියනවා. දෙවන වතාවට කියනවා නම් අනිවාර්යයෙන් මෙතෙන්ට definite article වලින් එකයි තියෙන්නේ. ඒක තමයි the. But the shirt is old. නමුත් එම shirt එක පරණයි. පිරිමි ළමයි shirt එක අඳින්න සිටිනවා. නමුත් එම shirt එක පරණයි. A boy is wearing a shirt, but the shirt is old. A boy is wearing a shirt. ඔන්න දැන් first එක ගියා. but second එක shirt ආවේ. එහෙනම් එතෙන්ට අනිවාර්යෙන් the එන්න ඕන. ඒක තේරුණානේ. ඔන්න ඔක තමයි
indefinite article වල විස්තරේ. හරිද? එතකොට මෙන්න මේ දැන් මම මේක කිව්වේ countable nouns වලනේ. ගණන් කළ හැකි නාමපදනේ. දැන් shirt එක කියන්නේ ගණන් කළ හැකි නාමපදයක්. ඒකට එතෙන්දී අනිවාර්යෙන් ඒව දාන්න පුළුවන්. නමුත් මෙන්න මේ uncountable nouns කියන ඒවා පමණක් වෙලාවට countable ගණයට වැටෙනවා. ඒකත් මම කලින් වීඩියෝ එක මේකට කලින් වීඩියෝ එක දාලා තිනවා. මේකෙන් බලන්න පුළුවන් countable nouns uncountable nouns කියන්නේ මොනවද කියලා. එතකොට දැන් මම කියවනේ uncountable nouns උත් මේකට වැටෙනවා. අන්නේ වැටෙන අවස්ථාවලදී and by කියවට යොදා ගන්න පුළුවන්. අයි මොකද ඒක uncountable noun එක countable noun එක බවට පත් වෙලා ඉවරයි. එහෙනම් මේ වෙලාවට and යොදා ගන්න පුළුවන්. හරිනේ. ඔන්න ඔච්චරයි ඒකේ කතාව. ඊට පස්සේ අපිට තියෙන්නේ අවසාන ආටිකල් එක මොකක්ද? definite article ගැන කතා කරා. මෙන්න මේ definite article මම කියන්නේ මෙන්න මේ definite article මේ definite article එක හරිම හොඳයි. අර වගේ නම් මේ pronunciation මතක තියාගන්න ඕනේ නැහැ මොකක්වත් ඕනේ නැහැ. කෙලින්ම මේ වර්ගයටම දාන්න. එතකොට මෙන්න මේක යම්කිසි person කෙනෙක් පුද්ගලයෙක් or a thing පුද්ගලයෙක් හෝ දෙයක් ඒ කියන්නේ දැන් මොකක් හරි රිෆර් කරන්න පුද්ගලයෙක් හෝ දෙයක් රිෆර් කරලා පෙන්නන්න මෙන්න මේ definite article එක දාගන්න පුළුවන්. එතකොට ඒක ඒ noun දැන් මේවා noun මේ නාමපදනේ. thing කියන්නේ නාමපදයක් මේක නාමපද. person කියන්නේ නාමපදයක්. එතකොට ඒවා ගණන් කළ හැකි වුණත් එකයි නොහැකි වුණත් එකයි. දැන් අපි හිතමුකෝ මෙහෙම මම මගේ අපි හිතමු මගේ luggage එක නැති වුණා. හරිද? නැත්නම් අපි මෙහෙම හිතමුකෝ මගේ luggage එක නැති. ඔන්න අපි දැන් හිතමුකෝ මගේ luggage එක නැති වුණා. මගේ luggage මම හොයාගත්තා. ඔන්න එතකොට එතන I found the luggage. හරිද? දැන් බෑග් කියලා ගමු. මම බෑග් එක හොයාගත්තා. දැන් බෑග් එකනේ ඒක තින්නේ. මොකක්ද දෙයක්නේ. එහෙනම් ඒක ඒ බව හංගවලනේ. මොකක්ද දෙයක් ගැන හංගවල තින්නේ. එහෙනම් අනිවාර්යයෙන් වෙනවනේ මොන ආටිකල් එකක්ද? දැන් ඒක ගණන් කළ හැකි. ගණන් කළ හැකි යම්සි දෙයක්. එහෙනම් අනිවාර්යෙන් ආටිකල් එක the වෙනවා. I found the bag. නැත්තම් that I had lost. ඔන්න මම අර මගේ අතින් නැති වුණ බෑග් එක මම හොයාගත්තා. I had lost. හරිද? ඕකේ. හරි. ඒක තේරුණානේ. ඊට පස්සේ අපි දැන් මම කියවනේ මේක මේ ගණන් කළ ගණන් කළ හැකියවට ඔන්න මම දැන් කියවනේ මේක ගණන් කළ හැකියවට පුළුවන් නොහැකියවට පුළුවන් කියලා. දැන් අපි තුමු මිනිස්සෙක්ගේ මොකක් හරි කොනස් මේ අවංක බවකට මනුස්සකමකට දෙයක් කියන්න ඕන නම් ඒක ගණන් කළ නොහැකි නාමපදයක් නේ. එහෙනම් අපි ඔන්න මම උදාහරණයක් කරන් දෙන්නම්. I appreciated the honesty of the salesman. මම ඒ මේ වෙලෙන්දාගේ අවංක බව අගය කළා. ඒක තේරුණානේ. මම appreciated කියන අගය කරා. I appreciated the අවංක මේ honesty කියන්නේ අවංක බව. අවංක බව ඒක ගණන් කර නොහැකි නම් පදයක්. එහෙනම් අනිවාර්යෙන් ඒක ඉස්සරහට එන්න ඕන the. ඔන්න ඔක තමයි ඉතින් මෙන්න මේ ආටිකල්ස් වල තියෙන වෙනස. අරක බැලුවේ නැත්තම් මේ ලින්ක් යන්න තියෙයි. ඒකින් මේ ගිහින් බලා ගන්න. ගිහිල්ලා මේ ටික අවබෝධ කරලා තියාගන්න. හරිනේ? එහෙනම් ඊළඟ දවසේ වීඩියෝ එකෙන් අපි හම්බෙමු.